ඔයාලගේ මේ ටියුට් එකේ මට අර මේ ඝර්ෂණය කියන එක මම අර පරණ ටියුට් එක අලුත් කරනකොට ඝර්ෂණය කියන්නේ මොකක්ද කියන එක මේ ටියුට් එකට දාන්න බැරි වෙලා තියෙනවා. ඝර්ෂණය කියන්නේ ඝර්ෂණය යනු කුමක්ද කියන එක හරියටම කියන්නේ. ඝර්ෂණය ගැන අපි හැම එකම කතා කරා, හැමදේම කතා කරා. එකෙන් චලිතයට ප්‍රතිවිරුද්ධව ඇති කරන බලය, ඊට පස්සේ නිශ්චල වස්තුවක් චලනය කරනකොට ඒකට ප්‍රතිවිරුද්ධව ඇති කරන බලය. ඔන්න ඔහොම කියලා අපි ඝර්ෂණය ගැන කතා කරා. හැබැයි අපිට මට එකට දාන්න බැරි වෙලා තියෙනවා ඔයාලගේ ටියුට් එකේ මේ ඝර්ෂණය යන කුමක්ද කියන එක. මම මේ අද මේ ප්‍රශ්නයක් දකිද්දී තමයි මතක් වුණේ මේක දැම්මේ නෑනේ ටියුට් එකට කියලා. ඒක නිසා අපි ඒක දාගමු. දැන් මේ ඝර්ෂණය යන කුමක්ද කියන එක මම ආපහු සැරයක් පොඩ්ඩක් නිකන් මතක් කරලා ඉන්නම් ඔයාලට. වස්තුවක් මෙහෙම පෘෂ්ඨයක් මත තියෙනකොට අපි කියනවා මේ වස්තුව ඉදිරියට චලනය වෙනවා නම් මේක තව වචනකින් කියනවා මේක සාපේක්ෂ චලිතයක යෙදෙනවා කියලා කියනවා. වස්තුව නිකන් චලනය වෙනවා නම් සාපේක්ෂ චලිතයක යෙදෙනවා කියලා කියනවා. එහෙම සාපේක්ෂ චලිතයක යෙදෙනවා කියන්න හේතුව තමයි මේ හිතන්නකො මෙයා ස්පර්ශ වෙලා තියෙන පෘෂ්ඨයත් මෙයත් එක්කම ඉදිරියට චලනය වෙනවා නම් සාපේක්ෂ චලිතයක් නැහැ කියලා කියන්නේ. දැන් පෘෂ්ඨය නිශ්චලව තියලා මෙයා ඉදිරියට චලනය වෙනකොට අපි කියන්නේ ඒකට සාපේක්ෂ චලනයක් කියලා. දැන් මෙන්න මෙහෙම අවස්ථාවක මේ වස්තුව බලන්න මේ වස්තුව අපි නිශ්චලව තියෙන අවස්ථාවක් ගැන හිතන්න. නිශ්චලව තියෙන අවස්ථාවක අපි මේ වස්තුව චලනය වෙන්න බලයක් යොදනකොට ඒ කියන්නේ මේ වස්තුව සාපේක්ෂ චලිතයක්, ඒ කියන්නේ සාපේක්ෂ විස්ථාපනයක් කියලාත් අපි ඔකට කියනවා. සාපේක්ෂ විස්ථාපනයක් ඒ කියන්නේ සාපේක්ෂ විස්ථාපනයක් සිදු කරන්න මේ වස්තුව උත්සාහ කරනකොට ඒ කියන්නේ මේකට බලයක් යොදනකොට මේක ඉස්සරහට යන්න උත්සාහ කරනවා. එතකොට ඒ චලිතයට ප්‍රතිවිරුද්ධව යෙදෙනවා නම් බලයක්, ප්‍රතිවිරුද්ධව මේ පෘෂ්ඨ අතර බලයක් යෙදෙනවා නම් ඒකට අපි කියනවා ඝර්ෂණය කියලා. එතකොට මේ වස්තුව සාපේක්ෂව චලනය වෙනකොට ඒකට ප්‍රතිවිරුද්ධව යෙදෙන පෘෂ්ඨ අතරින් යෙදෙන බලය තමයි ඝර්ෂණය කියලා කියන්නේ. තව ඝර්ෂණය වෙන්න මෙහෙමත් කියන්න පුළුවන්. යම් වස්තුවක් හිතන්නකො චලනය වෙනවා කියලා ඉදිරියට ගමන් කරනවා. එතකොට ඉදිරියට චලනය වෙනකොට අපි කියනවා මේකට සාපේක්ෂ විස්ථාපනයක් තියෙනවා කියලා මේ වස්තුවේ. දැන් ඉදිරියට චලනය වෙනවානේ. අර කලින් කතා කරේ චලනය වෙන්නේ නැති අවස්ථාව. චලනය වෙන්නේ නැති අවස්ථාවක බලයක් යොදනකොට ඒ බලයට ප්‍රතිවිරුද්ධව මේ පෘෂ්ඨ අතර බලයක් හට ගන්නවා ප්‍රතිවිරුද්ධ දිශාවට. ඒතර ඒක ඝර්ෂණ බලය කියලා හඳුන්වනවා. ඒ පෘෂ්ඨ අතරින් ඇති කරන බලය. එතකොට සාපේක්ෂ චලනයක් සිද්ධ වෙන අවස්ථාවවලදී ඒ චලනය මේ ඉදිරියට සිද්ධ වෙනවා නම් ඒ චලනයට ප්‍රතිවිරුද්ධ දිශාවට මෙන්න මේ වගේ ඝර්ෂණ බලයක් ඇති කරනවා. ඝර්ෂණ බලය ඇති කරනවා. එතකොට අපිට තව කියන්න පුළුවන් මේක යම් වස්තුවක් සාපේක්ෂ විස්ථාපනයක් සිදු කරන අවස්ථාවලදී අර පෘෂ්ඨ අතර චලනයට ප්‍රතිවිරුද්ධ දිශාවට ඇති කරන බලය ඝර්ෂණ බලය කියලා. එතකොට ඕක මේ ඔය අවස්ථා දෙකම ඝර්ෂණය තමයි. හරිද? ඝර්ෂණය තමයි. ඒ කියන්නේ චලනය වෙන අවස්ථාවලදීත් මේ පෘෂ්ඨ අතරින් පිටුපසට බලයක් ඇති කරනවා. චලනය වෙන්නේ නැති අවස්ථාවලදීත් අපි බලයක් යොදනවා නම් ඒ බලයට ප්‍රතිවිරුද්ධ දිශාවට මේ පෘෂ්ඨ අතරින් බලයක් ඇති කරනවා. මේ පෘෂ්ඨ අතරින් බලයක් ඇති කරනවා. එතන මේවා මේ ඝර්ෂණ බලයම තමයි දෙකම. හරිද? එතකොට මෙන්න මේක මට කියන්න ඔයාලගේ මේ ටියුට් එකේ දාන්න බැරි වෙලා තියෙනවා. ඒක නිසා මම හිතුවා මේ පිට කවරේ අනිත් පැත්තේ තියෙනවානේ සුදු පාට කොළයක්. අපි ඕකේ ඝර්ෂණය කියන්නේ මොකක්ද කියලා ලියාගමු. හරි? අපි ඔය ඝර්ෂණය කියන්නේ මොකක්ද කියලා ඒකේ ලියාගමු. ඔයාලා ගන්න ඝර්ෂණය කියන ටියුට් එක ඉක්මනට ඝර්ෂණය අංක 5 කියලා දාලා තියෙන මෙන්න මේ ටියුට් එක. ඝර්ෂණය අංක 5 කියලා ටියුට් එක ඕක ගන්න අරගෙන මේකේ පිට කවරේ මෙන්න මෙතන සුදු පාට පිට කවරේ තියෙනවා. ඒක පෙරලා ගන්න. ඒකේ ලියන්න මෙන්න මේ ටික. මට ඔක පස්සේ තමයි මීටර උනේ මේක මේ දුන්නේ නෑ නේද කියන එක. මේක ප්‍රසන්ටේෂන් එක පේන්නේ නැත්නම් මගේ එකේ සුදු පාට පිට කවර නැහැ. සුදු කාඩ් පිට කවර නෙමෙයි පිට කවරට ඇතුලේ පිට. ඒ කියන්නේ පිට කවරට ඇතුලේ පිට. ඒ කියන්නේ ඝර්ෂණය කියලා පිට කවර තියෙනවා. පිට කවරට ඇතුලේ ගෑන. වෙන ඉඩක් නැහැ ඔය ටියුට් එක. හරිද? අන්න ඒකේ ලියන්න මෙන්න මේක. එකිනෙක හා ස්පර්ශ වී ඇති වස්තු දෙකක් මෙන්න මේක පොඩක් ඉන්න. හරි. මෙන්න මේක තමයි ලියන්න තියෙන්නේ. මේකේ තියෙනවා බලන්න. ඔය ඝර්ෂණය කියන ටියුට් එකේ පිට කවරේ අනිත් පැත්තේ ලියන්න. මේක පේන්නේ නැත්නම් මට කියන්න. එකිනෙක හා ස්පර්ශ වී ඇති වස්තු දෙකක් අතර සාපේක්ෂ විස්ථාපනයක්
සිදුවීමේ පෙළඹුමක් ඇති වුවහොත්. ඒ කියන්නේ අපි බලයක් යොදලා විස්ථාපනයක් කරන්න උත්සාහ කරොත්. ඒ කියන්නේ යම්කිසි වස්තුවක ඒක තමයි ඔක කියන්නේ. එකිනෙක හා ස්පර්ශ වී ඇති වස්තු දෙකක් අතර සාපේක්ෂ විස්ථාපනයක් සිදුවීමේ පෙළඹුමක් ඇති වුවහොත්, ඒ කියන්නේ අපි බලයක් යොදලා චලනය කරන්න උත්සාහ කරොත් එම පෙළඹුම වැළැක්වීමට හෝ ඒ කියන්නේ ඒ චලනය වළක්වන්න වස්තු දෙක අතර සාපේක්ෂ විස්ථාපනයක් පවතී නම්, ඒ කියන්නේ වස්තු දෙකක් චලනය වෙනවා නම්, ඒ කියන්නේ පෘෂ්ඨ දෙක චලනය වෙනවා නම්, එතකොට ඒ වගේ අවස්ථාවකදී ඒ විස්ථාපනය වළක්වන්න වස්තු දෙකේ පෘෂ්ඨ අතර ක්‍රියාත්මක වන බල ඝර්ෂණ බල යනුවෙන් හැඳින්වෙන්නේ. ඔක ලියා ගන්නකො, මම ආපහු සැරයක් පොඩ්ඩක් ඕක ඔයාලට කියලා දෙන්න. අද කවුද මේ මෙයා තමයි නැත්තේනේ කවුද අපේ අවිෂයි ඉශාන්ත නෑනේ. හරි සර්. හා. ඔව් සර්. හරිද? හරිනේ? මා ඩෙලිවර් නැත්තම් කියන්න මම ආපහු දාන්න. හරි. එතකොට මේ ඔය ඝර්ෂණය කියන එකේ ඔකේ බලන්න ඔයාලගේ දීලා තියෙන ඔය පැහැදිලි කිරීමේ ඒකේ තියෙන්නේ මේ මෙන්න මෙහෙම කතාවක් කියලා. ඒ කියන්නේ මම මේ පොඩ්ඩක් මෙතෙන්ට ගත්ත අර ප්‍රැක්ටිකල් කරන තැන පොඩ්ඩක් අස්පස් කරගන්න ඕන. අද ප්‍රැක්ටිකල් එක කරන්න නෙවෙයි හිටියේ. ඒක අස්පස් කරගත්තේ නෑ. මේ දැන් මේ තියෙන්නේ පෘෂ්ඨය. මේ තියෙන්නේ මේ අර මේ වස්තුව මේ පෘෂ්ඨය මත තියෙනවා. එතකොට මේකේ පෘෂ්ඨ දෙකම එකිනෙක ස්පර්ශ වෙනවා. මේ ස්පර්ශ වෙන නිසා මේකේ මේ ඝර්ෂණ බලය ඇති වෙනවා. ඝර්ෂණය කියන එක ඇති වෙනවා. හරි. ඉශාන්ත මොකෝ අමතක වෙලාද හිටියේ?
නෑ සර් මේ රවුටරේ වැට්ටි තිබ්බේ නෑ. හරි. එතකොට මේ තියෙන්නේ පෘෂ්ඨය මේ වස්තු දෙකේ පෘෂ්ඨ දෙක එකිනෙක ස්පර්ශ වෙලා තියෙනවා. මේ ස්පර්ශ වෙලා තියෙන අවස්ථාවකදී මේ ඝර්ෂණය කියන එක ඇති වෙනවා. දැන් අපි බලයක් යොදන්නේ නැති අවස්ථාවේදී මේ පෘෂ්ඨ දෙක අතර ඝර්ෂණයක් ඇති වෙන්නේ. අපි බලයක් යොදනකොට මේක චලනය වෙන්න අපි පෙළඹුමක් ඇති කරනවා. ඒ කියන්නේ සාපේක්ෂ චලනයක් සිද්ධ වෙන්නේ. මේ වගේ සාපේක්ෂ චලනයක් සිද්ධ වෙන්න පෙළඹුමක් ඇති කරනවා අපි බලයක් යොදලා. එතකොට මේ සාපේක්ෂ චලනයක් ඇති වෙන්න යොදන බලය මගින් පෙළඹුමක් ඇති වෙනවා. සාපේක්ෂ චලනයේ පෙළඹුමක් ඇති වෙනවා. සාපේක්ෂ චලනය වෙන්න කියලා පෙළඹුමක් ඇති වෙනවා. ඒ වුණාට අපි බලය යෙදුවට ඒක මේ චලනය වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ සාපේක්ෂ චලනයකට කියන්නේ සාපේක්ෂ විස්ථාපනයට ඒ ඇති කරන පෙළඹුම වළක්වන්න මෙන්න මේ පෘෂ්ඨ දෙක අතරින් බලයක් ඇති කරනවා පිටුපස්සට ඇති කරනවා පිටිපස්ස. එතකොට මේක තමයි ඝර්ෂණය කියලා කියන්නේ. ඊට අමතරව යම් වස්තුවක් මෙහෙම චලනය වෙන අවස්ථාවක් හිතන්න. මේ සාපේක්ෂ විස්ථාපනයක් සිද්ධ වෙන අවස්ථාවක්. එතකොට සාපේක්ෂ විස්ථාපනයක් සිද්ධ වෙන අවස්ථාවක එම විස්ථාපනය වළක්වන්න. මෙන්න මේ විස්ථාපනය වළක්වන්නත් පිටුපසට බලයක් ඇති කරනවා. අන්න ඒක ඝර්ෂණය කියලා හඳුන්වනවා. එතකොට ඔන්න ඕක තමයි ওই කතාවේ කියන්නේ. ඕක කියන්නේ සාපේක්ෂ චලනයක් සාපේක්ෂ විස්ථාපනයක් සිදු වෙන්න උත්සාහ කරනකොට වස්තු දෙකක් ස්පර්ශ වෙලා තියෙනකොට එතකොට මේ උත්සාහය කියන්නේ පෙළඹුම වළක්වන්න ඝර්ෂණ බලය ඇති කරනවා. ඒ වගේම ඒ පෘෂ්ඨ දෙක අතරින් ඇති කරන්නේ ඊට පස්සේ සාපේක්ෂ චලනය කියන්නේ විස්ථාපනයක් සිද්ධ වෙන වස්තු වල ඒ වගේ ඒ විස්ථාපනය වළක්වන්න ඒ අර පෘෂ්ඨ දෙක අතරින් ඝර්ෂණය කියන බලය ඇති කරනවා. එතන ඔන්න ඔය දේවල් ටික තමයි සිද්ධ වෙන්නේ. එතකොට මේ අපි වීඩියෝ ඔන් කරගන්න කට්ටිය. අද පුළුවන් වෙයි. අද සිග්නල් තියෙන හොඳටම. බලමු සිග්නල් මදි වුණොත් එහෙම. සාබුණ ඉක්මනට ඔන් කරගන්න. හරි. එතකොට අපි මේකේ මිශ්‍ර අභ්‍යාසයට අග්ගලා කතා කරලා ඝර්ෂණයේ මිශ්‍ර අභ්‍යාසය දා කතා කරන්න බැරි වුණා. ඒක පොඩ්ඩක් කතා කරලා මේකෙදි මේ මිශ්‍ර අභ්‍යාසයේ ඝර්ෂණයේ පළවෙනි ප්‍රශ්නේ තියෙනවා. පළවෙනි ප්‍රශ්නේ අහනවා ඝර්ෂණය යනු කුමක්දයි කෙටියෙන් විස්තර කරන්න. එතකොට මේකෙදි ඝර්ෂණය කියන්නේ මොකක්ද කියන එක අපි කතා කරා. ඒ කියන්නේ දැන් අපි කිව්වා ඝර්ෂණය කියන්නේ මොකක්ද කියන එක. ඝර්ෂණය කියලා කියන්නේ අර යම් වස්තු දෙකක් අර සාපේක්ෂ විස්ථාපනයකට පෙළඹුමක් ඇති වුණොත් සාපේක්ෂ විස්ථාපනයක සිද්ධ වෙන්න උත්සාහ කරොත් ඒ උත්සාහය ඒ පෙළඹුම වළක්වන්න වස්තු දෙක අතර පෘෂ්ඨ මගින් ඇති කරන ඝර්ෂණ බලය. ඊට අමතරව යම් වස්තු දෙකක් සාපේක්ෂ විස්ථාපනයක් සිද්ධ වෙන අවස්ථාවක ඒ විස්ථාපනය වළක්වන්නත් ඝර්ෂණ බලය ඇති කරනවා. ඒතර මේ දෙකම ඝර්ෂණ බලය කියලා තමයි හඳුන්වන්නේ. ඊට පස්සේ අහනවා ස්ථිතික ඝර්ෂණ බලය යන කුමක්දයි කෙටියෙන් පහදන්න. එතකොට අර පළවෙනි ප්‍රශ්නෙට එන්න ඕනේ අපි දැන් ටිකට ඉස්සෙල්ලා ලියපු අර කතන්දරේ තමයි එන්න ඕනේ. හරි? ස්ථිතික ඝර්ෂණ බලය යන කුමක්දයි කෙටියෙන් පහදන්න. එතකොට ඒක අපි ලියන්න වෙන්නේ ස්ථිතික ඝර්ෂණ බලය කියන්නේ චලනය නොවන අවස්ථාවලදී චලනයක් සිද්ධ නොවන අවස්ථාවලදී සාපේක්ෂ චලනයක් සිද්ධ නොවන අවස්ථාවලදී වස්තු පෘෂ්ඨ අතර ඇතිවන ඝර්ෂණ බලය කියලා තමයි කියන්නේ. සාපේක්ෂ චලනයක් සිද්ධ නොවන අවස්ථාවලදී පෘෂ්ඨ අතර ඇතිවන ඝර්ෂණ බලය. ඊට පස්සේ සීමාකාරී ඝර්ෂණ බලයක් කියලා කියන්නේ සීමාකාරී ඝර්ෂණ බලයක් කියන්නේ චලනය ආරම්භ වීමට ආසන්න අවස්ථාවේදී චලනය ආරම්භ වීමට ආසන්න අවස්ථාවේදී ක්‍රියා කරන ඝර්ෂණ බලය. ඊට පස්සේ ගතික ඝර්ෂණ බලය යනු කවර අවස්ථාවක ක්‍රියාත්මක ඝර්ෂණ බලය. ගතික ඝර්ෂණ බලය කියලා කියන්නේ චලනය වන අවස්ථාවලදී ක්‍රියා කරන ඝර්ෂණ බලය. චලනය වන අවස්ථාවලදී ක්‍රියා කරන ඝර්ෂණ බලය තමයි ගතික ඝර්ෂණ බලය කියලා කියන්නේ. ඊට පස්සේ සීමාකාරී ඝර්ෂණ බලය කෙරෙහි බලපාන ප්‍රධාන සාධක දෙක කුමක්ද? මොකද්ද ප්‍රධාන සාධක දෙක? ධනුෂ්කී කියන්න බලන්න. සීමාකාරී ඝර්ෂණ බලය සඳහා බලපාන්නේ සාධක දෙකයි. මොකද්ද? චලිත ආරම්භීමට පෙර ක්‍රියා කරන එම බලය ටික සර් කිවෙන ප්‍රශ්නේ දහුවේ? ඒ කියන්නේ අහගෙන ඉන්නෙත් නෑ මොකද්ද කතා කරන්නේ කියලා. බලන්න පස්වෙනි ප්‍රශ්නේ. සීමාකාරී ඝර්ෂණ බලය කෙරෙහි බලපාන සාධක දෙක. माइक ऑन कर. क्या ස්පර්ශ පෘෂ්ඨවල
ස්වභාවය අභිලම්බ බලය. අභිලම්බ බලය. ඒතර ස්පර්ශ පුෂ්ඨ වල වර්ගඵලය කියන එක බලපාන්නේ නැහැ ඝර්ෂණයට. ඒතර ඔන්න ඔක තමයි කියන්නේ ස්පර්ශ පුෂ්ඨ වල ස්වභාවය කියන්නේ රළුද සුමටද කියන එක. සිනිඳුද රළුද කියන එක. ඊට පස්සේ රළුයි නම් ඝර්ෂණය වැඩි, සුමටයි නම් ඝර්ෂණය අඩුයි. ඊට පස්සේ අභිලම්බ ප්‍රතික්‍රියාව කියලා කියන්නේ අර මේ කොච්චර වස්තුව බරද කියන එක. බරට සමානයි අභිලම්බ ප්‍රතික්‍රියාව. එතකොට බර වැඩි වෙන්න ඝර්ෂණය වැඩි වෙනවා. අපි ඒක කරේ මේක උඩ එක එක ස්කන්ධයන් තියලා අපි පඩියක් තියලා බැලුවා මේකේ ඝර්ෂණය වැඩි වෙනවද කියලා. ඔව් ඝර්ෂණය වැඩි වුණා. එහෙම පඩියක් තියලා බලපුවා. ඊට පස්සේ ඝර්ෂණය කෙරෙහි බල නොපාන සාධකයක් සඳහන් කරන්න කියපුවාම ඒක එන්නේ ස්පර්ශ පුෂ්ඨවල වර්ගඵලය කියන පිළිතුර තමයි එන්නේ. ඊට පස්සේ ඝර්ෂණයේ හිතකර බලපෑම් දෙකක් ලියන්න කිව්වහම මේකේ තියෙනවා හිතකර බලපෑම් 1 2 3 4 5ක් තියෙනවා. ඒකෙන් අපිට දෙකක් ලියන්න පුළුවන්. පළවෙනි එක මේකේ තියෙන්නේ අර අපි ඇවිදගෙන යනකොට අපේ පාද සහ පොළව අතර ඝර්ෂණයක් තියෙන නිසා තමයි අපි ලිස්සන්න නැතුව යන්නේ. ඔය වචන වලින් ලිව්වත් ප්‍රශ්නයක් නැහැ. හරි. ඔයාලට හිතෙන දේ ලියන්න ඕනේ. එතකොට තමා ලකුණු වෙන්නේ. ඊට පස්සේ මෝටර රථවල ටයර් වල කට්ටා කපලා තිබුණාම අර පාරේ ලිස්සන්න නැතුව ගමන් කරන්න පුළුවන්. මොකද ඝර්ෂණය වැඩි වෙන නිසා. ඊට පස්සේ තිරිංග යොදා වාහනයක් නැවැත්වීමට හැකියාව ලැබිලා තියෙන්නේ ඝර්ෂණය නිසා. තිරිංග යොදා වාහනයක් නැවැත්වීමට හැකියාව ලැබිලා තියෙන්නේ ඝර්ෂණය නිසා. ඊට පස්සේ අන්න එම අපිට ඒ වගේ දෙකක් ගන්න පුළුවන් මේකේ උත්තර විදියට. ඊට පස්සේ ඝර්ෂණයේ අහිතකර බලපෑම් දෙකක් ලියන්න කියපුවාම ඝර්ෂණයේ අහිතකර බලපෑම් තමයි ඕක අර යන්ත්‍ර සූත්‍රවල වැඩි හරියක් තියෙනවා. ඔයාලා දන්නවා මේ අර වාහනවල එන්ජින් වල ඊට පස්සේ ඔය කම්පියුටර් වල වුණත් අර මේ මොනවාද මේ හાર્ඩ් ඩිස්ක් එකේ වුණත් ඒකේ තියෙන්නේ කැරකෙන මං හිතන්නේ මේවා තියෙන්නේ. ඔව් කැරකෙන දේවල් තියෙන්නේ. එතකොට ඒකේ අර ඒ ඩිස්ක් වල එහෙම ඝර්ෂණයක් තිබුණොත් එහෙම ඒවා තාපය හානි වෙලා තාපයේ විදිහට ශක්තිය හානි වෙන්න පුළුවන්. ඊට පස්සේ වාහනවල එන්ජින් වල එහෙම තාපයේ විදිහට ශක්තිය හානි වෙන්න පුළුවන් ඔය ඝර්ෂණය නිසා. ඒතකොට තව එකක් තමයි ඝර්ෂණය නිසා තාපය විදිහට ශක්තිය හානි වෙනවා කියන එකයි ඝර්ෂණය නිසා තාපය විදිහට ශක්තිය හානි වෙනවා කියන එකයි අනිත් එක තමයි ඒ පෘෂ්ඨ ඔහොම ස්පර්ශ වෙලා ගෙවිලා යන්න පුළුවන්. හරි. ඔන්න ඔය කරුණු දෙක ලියන්න ඕනේ. ලියන්න මෙහෙම ඝර්ෂණය නිසා යන්ත්‍ර සූත්‍රවල තාපයේ විදිහට ශක්තිය හානි විය හැකියි. ඝර්ෂණය නිසා යන්ත්‍ර සූත්‍රවල තාපයේ ලෙස ශක්තිය හානි විය හැකියි. අනික් එක තමයි ඝර්ෂණය නිසා තාපයේ ලෙස ශක්තිය හානි විය හැකියි. අනික් එක තමයි ඝර්ෂණය නිසා ස්පර්ශ වන පෘෂ්ඨ ගෙවී යා හැකියි. ඝර්ෂණය නිසා ස්පර්ශ වන පෘෂ්ඨ ගෙවී යා හැකියි. ස්පර්ශ පෘෂ්ඨ ගෙවී යා හැකියි. ඊට පස්සේ අහනවා වර්ෂා දිනවල කට්ටා ගෙවුණු ටයර් සහිත වාහන පැදවීම අනතුරුදායකය. ඒ මන්ද. ඒතර කට්ටා ගෙවිලා නම් වාහනවල කට්ටා ගෙවිලා නම් ඒක පදින්න එපා කියලා කියනවා. මොකද ඒක අනතුරුදායක නිසා. මොකද කට්ටා ගෙවෙනවා කියලා කියන්නේ ඔව් විශාන්ත මේ අර ඉස්සෙල්ලා කලින් එක් කියන්නෝ. කලින් එකද? අහිතකර බලපෑම් කියන එකනේ. ඒකේ ලියන්න කිව්වේ මම පළවෙනි එක විදිහට ලියන්න කිව්වේ ඒකේ ඝර්ෂණය නිසා යන්ත්‍ර සූත්‍රවල තාපයේ ලෙස ශක්ති හානි විය හැකියි. ඝර්ෂණය නිසා යන්ත්‍ර සූත්‍රවල තාපයේ ලෙස ශක්තිය හානි විය හැකියි. ඝර්ෂණය නිසා යන්ත්‍ර සූත්‍රවල තාපයේ ලෙස ශක්තිය හානි විය හැකියි. ඊට පස්සේ ඝර්ෂණය නිසා ස්පර්ශ පෘෂ්ඨ ගෙවී යා හැකියි. ඝර්ෂණය නිසා ස්පර්ශ පෘෂ්ඨ ගෙවී යා හැකියි. ගෙවිලා යන්න පුළුවන් ඝර්ෂණය නිසා. මොකද එකිනෙකට ඇතිල්ලා ගෙවිලා යන්න පුළුවන්. හරිද? හරිනේ. ඊට පස්සේ වර්ෂා දිනයක කට්ටා ගෙවුණු ටයර් භාවිතා කරන්න එපා කියලා කියන්නේ කට්ටා ගෙවෙනවා කියලා කියන්නේ රෝදවල ඝර්ෂණය අඩු වෙනවා කියන එක. මොකද ස්පර්ශ පෘෂ්ඨවල රළු ස්වභාවය අඩු වෙනවා කියන එකයි කට්ටා ගෙවෙනවා කියන එකෙන් කියන්නේ. ඒතකොට එහෙම වාහනයක් අපි පාරේ ධාවනය කරනවා නම් වර්ෂා වෙලාවක ඒක හරිම භයානක දෙයක්. මොකද අපි තිරිංග තද කරලා රෝද නැවැත්තුවට වැඩක් නැහැ.
ඝර්ෂණය නැති නිසා වාහනේ ලිස්සලා යනවා. එතකොට ඒ වගේ වාහනයක් පැදවීම අනුතුරුදායක වෙන්නේ අන්න ඒකයි. එතකොට කියන්න ඕනේ ඔයාලා කට්ටා ගෙවුණු විට ටයර් සහ කට්ටා ගෙවුණු විට ටයර් සහ පාර අතර කට්ටා ගෙවුණු විට ටයර් සහ පාර අතර ඝර්ෂණය අඩු වී ලිස්සා යා හැකිය. ඔන්න ඕක තමයි හේතුව. කට්ටා ගෙවුණු විට ටයර් සහ පාර අතර ඝර්ෂණය අඩු වී ලිස්සා යා හැකිය. ටයර් ගෙවුණු විට මේ කට්ටා ගෙවුණු විට ටයර් සහ පාර අතර ඝර්ෂණය අඩු වී ලිස්සා යා හැකිය. ඊට පස්සේ ඝර්ෂණය අඩු කිරීමට යොදා ගන්නා ක්‍රම දෙකක්. ඒක නම් ඉතින් ඉච්චර අමාරු නෑ. ඉශාන්ත කියන්න බලන්න ඝර්ෂණය අඩු කරන්න මොකද්ද ඔයා කරන්නේ ඔයාගේ බයිසිකලේ? ෆුට් සයිකලයක් තියනන්නේ නේද? ඒකේ මොකද්ද ඝර්ෂණය අඩු කරන්න? ඝර්ෂණය අඩු කරන්න. ලිහිදි ද්‍රව්‍ය දීමයි එම පෘෂ්ඨය සුමට කිරීමයි. ඒක බයිසිකලේට මං හරි කියලා තියෙන දෙක හරි. ඒක වැරදි නෑ. බයිසිකලේට යෙදුවොත් එහෙම ඕක කොහොමද? ලිහිසි ද්‍රව්‍ය යොදන එක හරි. බයිසිකලේට අපි ඔයිල් දානවානේ නේද? ඉතින් කතා කිරීම මොනවාද? ඉතින් කතා කිරීම නෑ බයිසිකලේ ඝර්ෂණය වැඩි කරන්න ඝර්ෂණය අඩු කරන්න අපි යොදනවා බයිසිකලේ අර මේ ෆ්‍රීවීල් එකටයි මොකද කොග් වීල් එකට ඒවා කැරකෙන තැන් වලට බෝල බෙයාරින් දානවා නේ බෝල බෙයාරින් දානවා එහෙම නැත්නම් රෝල බෙයාරින් දානවා ඊට පස්සේ ලස්සන්ට එක කැරගෙනවා එතකොට ඒ වගේ දේවල් කරන්න පුළුවන් ලිහිසි ද්‍රව්‍ය යොදන්න පුළුවන් ඊට පස්සේ ඝර්ෂණය අඩු කරන්න පුළුවන් පෘෂ්ඨය සුමට කරලත් පුළුවන් ඊට පස්සේ බෝල බෙයාරින් රෝල බෙයාරින් දාලත් පුළුවන් අන්න ඒ විදිහට ඝර්ෂණය අඩු කරගන්න පුළුවන් ඉශාන්තගේ උත්තර හරිද කියලා අහලවල දෙන ඒවා මේ වැරදි නෑ ඒවා හරි. තව චුට්ටක් පැහැදිලිව ලියන්න ඕනේ පුතේ. ඒ කියන්නේ ප්‍රශ්නයකට උත්තර ලියනකොට දෙකක් අහනකොට උත්තර අර කරුණු දෙකක් ඇහුවොත් තරු දාලා කරුණු දෙක ලස්සනට ලියන්න ඕනේ. නැත්නම් අර බලන කෙනාට ඕක කරදරයක්. දැන් මට බලන එක ප්‍රශ්නයක් නෑ. ඒ කියන්නේ ඕක විභාගෙට බලනකොට එම කවුරු හරි ඕක පැහැදිලිව තියෙන්න ඕනේ. උත්තර දෙක වැරදි නෑ. හරි? උත්තර දෙක හරි. හරි ඊට පස්සේ අපි අර ජීවීන්ගේ ලාක්ෂණික ඉතුරු චුට්ටක් තියෙනවා ඒ ටික කරලා අපි ඊළඟ පාඩමට යමු. හරි ඊළඟ පාඩමට යමු. මට මේ කරපු කට්ටිය එවන්න මේ කරුණා කරලා ඔය මේ ප්‍රශ්න වලට මේ උත්තර ලියපුවා. නැත්තම් මම දන්නේ නැහැ ඔයාලගේ ඉන්න තාත්තේ මං එදත් කිව්වා මට මෙයා නම් එව්වා කවුද සකුනේ එව්වා. මට මතක නැහැ කවුද එව්වේ කියලා එව්වේ නැහැ මං හිතන්නේ කවුරුවත්. හරි එතකොට මේක
අපි බහිස්ත්‍රාවිත් එදා කරානේ බහිස්ත්‍රාවිත් කරා පොඩ්ඩක් ඉන්න හරි පොඩ්ඩක් ඉන්න මේ ප්‍රසන්ටේෂන් එක මේ පේන්නේ නැහැ වලටනේ මේක නෙවෙයි අනික් එක හරි මේක පේනවද ඔයාලට සුදාරක පේනවද ඔව් සර් පේනවනේ හරි හරි මම හිතුවේ මේ පේන්නේ නැහැ කියලා මට හිතුනේ පේන්නේම නැද්ද හරි අපි පටන් ගමු අපි එදා උද්දීප්‍යතාවයේ සමායෝජනයේ බහිස්ත්‍රාවයේ දේවල් කරා හරි ළඟදින කරේ ආපහු ඒවා මතක් කරන්න අවශ්‍ය නැහැ මේ බහිස්ත්‍රාවය ගැන කතා කරනකොට මේ පරිවෘත්තීය ගැන අපි දැනගෙන ඉන්න ඕනේ පරිවෘත්තීය කියලා කියන්නේ සෛල තුල සිදුවෙන සියලුම ගොඩනැගීම් සහ බිඳ වැටීම්. ඒ කියන්නේ අපි කිව්වොත් අර ග්ලූකෝස් දහනය කරලා ශක්තිය නිපදවන. ඒක පරිවෘත්තීය ක්‍රියාවලිය. ඒකට අපි කියනවා ශ්වසනය කියලා. ශ්වසනයත් පරිවෘත්තීය ක්‍රියාවලිය. ඒතකොට ඒ වගේ පරිවෘත්තීය ක්‍රියාවලින් නිපද වෙන දැන් අර ඔතන ග්ලූකෝස් බිඳ හෙලනකොට කාබන් ඩයොක්සයිඩුයි ජලයයි නිපද වෙනවා. ඒක වැඩක් නැති ද්‍රව්‍ය. ඒවා වැඩක් නැහැ අපේ ශරීරෙට. ඒවා අයින් කරන්න ඕනේ. ඒ කරන ක්‍රියාවලිය, ඒ ඉවත් කරන ක්‍රියාවලියට අපි කියනවා බහිස්ත්‍රාවීය කියලා. ඊට පස්සේ තව උදාහරණයක් ගත්තොත් ගොඩනැගීම් කියන එකට සෛල තුල සිදුවන ගොඩනැගීම් කියන එකට උදාහරණයක් ගත්ත හැකි ග්ලූකෝස් වලින් අපේ අක්මාව ඇතුලේදී හදනවා ග්ලයිකෝජන්. ග්ලයිකෝජන් හදලා අක්මාව ඇතුලේ ගබඩා කරනවා ග්ලයිකෝජන් විදියට. එතකොට ඒක ගොඩනැගීමක්. අරක බිඳ වැටීමක්, ශ්වසනය කියන්නේ බිඳ වැටීමක්, ග්ලයිකෝජන් නිෂ්පාදනය කියන්නේ ගොඩනැගීම. එතකොට ඔන්න ඔය දේවල් වලින් නිපද වෙනවා විවිධ අනවශ්‍ය ද්‍රව්‍ය. අපේ ශරීරයට වැඩක් නැහැ ඒක. අයින් කරලා දාන්න ඕනේ. ඒතර අයින් කරලා දැමීම තමයි ඉවත් කිරීම තමයි බහිස්ත්‍රාවීය කියලා කියන්නේ. ඒතර පරිවෘත්තීය ක්‍රියාවලදී නිපද වෙන අපද්‍රව්‍ය සිරුරෙන් බැහැර කිරීම බහිස්ත්‍රාවීය ලෙස හඳුන්වනවා. ඒතර මෙන්න මේකත් අපි ලියාගත්තා නේද? බහිස්ත්‍රාවීය සිදුවන ඉන්ද්‍රියන් ඊට පස්සේ බහිස්ත්‍රාවීය ද්‍රව්‍ය බැහැර කරන ආකාරය මම ඔක් කිව්වේ අර මාරු කරලා ලියන්න කියලා. ඒ කියන්නේ මේක ඉඩමදි නිසා ඔයාලගේ වගුවේ බහිස්ත්‍රාවීය ද්‍රව්‍ය බැහැර කරන ආකාරය කලින් එකට ගන්න කියලා කිව්වා. ඒක අර ලියාගත්තේ නැත්තම් බලන්න මේ අර වීඩියෝ එකේ තියෙනවා ඒක. හරිද? ඒත් මම බැලුවා මම හිතන්නේ මේක වීඩියෝ එකේ තිබුණා. ඔව්. බහිස්ත්‍රාවීය සිදුවන ඉන්ද්‍රිය ඊට පස්සේ මම කිව්වා ඊළඟ රූලේ බහිස්ත්‍රාවීය ද්‍රව්‍ය බැහැර කරන ආකාරය ලියන්න කියලා. මොකද ඒක පොඩි රූලක්. ඒතර පෙනහැලි වලින් ප්‍රශ්වාස වාතයේ විදිහට කාබන් ඩයොක්සයිඩ් සහ ජලය අයින් කරනවා. වෘක්ක වලින් එහෙමත් නැත්නම් වකුගඩු වලින් මූත්‍රා විදිහට යූරියා යූරික් අම්ලය ලවණ වර්ග ජලය ඉවත් කරනවා. සමෙන් ස්වේද එහෙමත් නැත්නම් දහඩිය ලෙස සුළු වශයෙන් යූරියා යූරික් අම්ලය ලවණ වර්ග ජලය ඉවත් කරනවා. හරි ඊට පස්සේ ශාකද වාසිදුරු හා පූටිකා පත්‍රවල පූටිකා හරහා ශ්වසනයේදී කාබන් ඩයොක්සයිඩ් වායුව හා ප්‍රභා සංශ්ලේෂණයේදී ඔක්සිජන් වායුව පිට කරයි. ඒතර ඔය ටික අපි එදා ඒද බහිස්ත්‍රාවීය ක්‍රියාවලියක් ලෙස හැඳින්වුවා. ඒතර ඔය ටික අපි එදා කරා. ඊට පස්සේ මෙන්න මේ ටික ලියාගන්න මේවා නම් එච්චරම අමාරු දේවල් නෙමෙයි. විවිධ අවශ්‍යතා සපයා ගැනීම සඳහා ජීවීහු චලන උපයෝගී කර ගනිති. මේක එකක්වත් ඔයාලගේ ටියුට් එකේ ලියලා නැහැ. ඔයාලා මේ ඔක්කොම ලියන්න ඕනේ. එතකොට බලන්න චලනය කියන කොටසේ හිස්තැන් තියෙන්නේ ඔක්කොම. ඒතර විවිධ අවශ්‍යතා සඳහා මේ ඔක්කොම ලියන්න ඕනේ ඒකේ. විවිධ අවශ්‍යතා උදාහරණ ආහාර ආරක්ෂාව ප්‍රජනනය වගේ දේවල් සපයා ගැනීම සඳහා ජීවීහු
චලන උපයෝගී කර ගනිති. චලන සඳහා ඒකසෛලික ජීවීහු පක්ෂම කශිකා හෝ ව්‍යාජපාද බහුසෛලික ජීවීහු පේශී යොදා ගනිති. මේ තේරුම් ගන්න දෙයක් නැහැ. පාඩම් කරන්න තියෙන්නේ. දැන් සෛල ඉන්ද්‍රිකාවලටද චලනය වීමේ හැකියාවක් ඇත. ඒතර සෛලයේ ඇතුලේ තියෙන ඉන්ද්‍රිකාවන් වලට චලනය වෙන්න පුළුවන්කමක් තියෙනවා. ඒ කියන්නේ මයිටොකොන්ඩ්‍රියාවලට සෛලය ඇතුලේ එහෙ මෙහෙ යන්න පුළුවන්කමක් තියෙනවා. ඊට පස්සේ තව අපි ගාව ගොල්ගි දේහ එහෙට මෙහෙට යන්න පුළුවන්කමක් තියෙනවා. ඒතර ඒ වගේ ඒවත් චලනයන් දක්වනවා. ඊට පස්සේ උත්තේජ සඳහා ප්‍රතිචාර ලෙස ජීවීහු චලන දක්වති. උදාහරණයක් විදිහට උත්තේජය ආලෝකය අඳුර වෙන්න පුළුවන්, රසායනික ද්‍රව්‍ය වෙන්න පුළුවන්, ගුරුත්වාකර්ෂණය වෙන්න පුළුවන්. ඒතර ඔන්න ඔය ටික ලියා ගන්න චලනයන් වල. එතකොට මේ උත්තේජ වලට අපි කලින් කතා කරපු අර මොකද්ද මේ උද්දීපිතාවය හා සමායෝජනයේකේ උත්තේජන ගැන කතා කරා. උත්තේජ ගැන. ඒතර උත්තේජය සමහර වෙලාවට ආලෝකයේ අඳුර රසායනික ද්‍රව්‍ය ගුරුත්වාකර්ෂණය වෙන්න පුළුවන්. එතකොට ඔය වගේ දේවල් නිසා සතුන් ශාක ඒ දේවල් චලනයන් දක්වනවා. ඒතර ආලෝකයේ දිහාවට ශාක නැවිලා වර්ධනය වෙනවා. නැවිලා වර්ධනය වෙනවා. එතකොට උත්තේජය වෙන්නේ ආලෝකය ඒ දිශාවට ශාකයේ නැවෙන්න පටන් ගන්නවා. එතකොට ඒ චලනයක් දක්වනවා. ඊට පස්සේ රසායනික ද්‍රව්‍ය කිව්වහම දැන් අර ඔක අර පුෂ්පයක පරාගණයෙන් පස්සේ අර පරාග කලංකයේ ඉඳලා ඩිම්බේ දක්වා ගමන් කරනවා. ඒ ගමන් කරන අවස්ථාවේ රසායනික ද්‍රව්‍යයක් දිහාවට තමයි ගමන් කරන්නේ. කියන්නේ අර ඩිම්බ වලින් නිපදවන රසායනික ද්‍රව්‍යයක් නිසා තමයි පරාග ඩිම්බ දක්වා ගමන් කරන්නේ. ඒ වගේ. ඊට පස්සේ ගුරුත්වාකර්ෂණය කියපුවාම ගුරුත්වාකර්ෂණයේ දිහාවට මුල් වර්ධනය වෙනවා. පහළට මුල් වර්ධනය වෙනවානේ. එතකොට ඒ වගේ චලනයන් දක්වනවා විවිධ උත්තේජ වලට ශාකා. ඒතර ඔය ටික ලියා ගන්න. එළියන් ඉඩ ඇති වෙයිද දන්නේ නැහැ. 1 2 3 4 5 6 7. ඔය පහළට පොඩ්ඩක් රූලක් ගත්තොත් එහෙම ලියන්න ගැටලුවක් වෙන එකක් නෑ ඔය. කොනේ ඉඳලම පටන් ගන්න නම් හරි මන් නැහිද. හරිනේ ඊළඟට යමුද ලියාගෙන බැලුවා නෑ සර්. ලියන්න ලියන්න නෑ සර්. ඉක්මනට ලිය හරිනේ
served by ලියලා ඉවර නැත්තම් කියන්න. එතකොට ප්‍රජනනය කියලා කියන්නේ අර යම්කිසි විශේෂයක ජීවීන් එයාලගේ පැවැත්ම තහවුරු කරන්න. ඒ කියන්නේ එයාලගේ විශේෂයේ පැවැත්ම අපි මිනිස්සුනේ. මිනිස්සු උත්සාහ කරන්නේ හැම වෙලාවෙම අපේ මිනිස් කියන වර්ගය බෝ කරන්න. මිනිස් කියන වර්ගය බෝ කරන්න. අලුත් පරම්පරාවක් බිහි කරන්න. ඒතරේ අලුත් පරම්පරාවක් බිහි කිරීමේ ක්‍රියාවලිය ප්‍රජනනය කියලා හඳුන්වනවා. එතකොට ඕක හැම ඒකටම පොදුයි. දැන් ඕක ගොඩාක් කතා කරන්න ප්‍රජනනය කියන මාතෘකාව මේ ලොකු මාතෘකාවක්, විශාල මාතෘකාවක්. ඕකේ අර මේ ඔයාලගේ 10 වසරේ දෙවෙනි කොටසේ මම හිතන්නේ දෙවෙනි පාඩම හරි පළවෙනි පාඩම. ඔය පාඩමේ ලොකුවට අපි ප්‍රජනනය ගැන කතා කරනවා. ඒක නිසා මේකෙදී අපි ප්‍රජනනය ගැන ලොකුවට අපි විස්තර කිරීමක් කරන්නේ නැහැ. එතකොට මේ ප්‍රජනනයෙන් සිද්ධ වෙන්නේ නව පරම්පරාවක් බිහි කිරීම. එතකොට ඒකසෛලික ජීවියෙකු හෝ බහුසෛලික ජීවියෙකු තම වර්ගයාගේ ඉදිරි පැවැත්ම සඳහා නව පරම්පරාවක් බිහි කිරීමේ ක්‍රියාවලිය ප්‍රජනනය නම් වේ. එතකොට ප්‍රජනනය නම් වේ කියලා මේකේ දීලා තියෙනවා. ඔයාලා මේකේ මෙන්න මෙතන ඉඳන් ලියාගන්න.